දේවනන්සේගේ වචනය උදෙසා අපි එක්සිටෙමු මොහොතක්. ඔබගේ වචනය කාටවත් නවත්වන්න බෑ ස්වාමිනී. ප්‍රශංසා වේවා. ස්වාමිනී ඔබගේ වචනය අපේ ජීවිතවලට ගලාගෙන එන එකත් අපි ඒ වචනය අහන එකත් ඒ අපේ ජීවිතවලට කොයිතරම් වටිනවද ස්වාමිනී ඒක අපේ ජීවිතවලට අපි ලබා ගන්න එකත් කාටවත් නවත්වන්න බෑ ස්වාමිනී. මොකද පිපාසය කොතනද ඔබ එතන ඉන්නවා ජීවමානව. ස්වාමිනී ඔබ ඉන්න තැන අනිවාර්යෙන්ම විසඳුම තිබෙනවා ස්වාමිනී. ඔබ ඉන්න තැන බලය ක්‍රියා කරනවා. ඒ නිසා ඔබ වහන්සේගේ වචනය අපේ ජීවිතවලට අද දවසේ අපිව මේ தත්තට ගොඩනැගුවේ ඔබගේ වචනයයි ස්වාමිනී. සියල්ල අතහැරලා දාලා පරාජිත වූවන් හැටියට ජීවිතේ අත්තරින්න හදන වෙලාවේ ඔබයි අපිට කැඳෙව්වේ. ඔබයි අපිට ඉගැන්නුවේ. ඔබයි අපිව බලවත් කෙරුවේ. මේ හැම දෙම පිටිපස්සේ තිබුණේ ඔබේ වචනය ස්වාමිනී. ඔබේ වචනය අද දවසෙත් අපේ ජීවිතවලට ඔබගේ වචනය කාටවත් නවත්වන්න බෑ. අපි සොයන දේ අපිට ලැබෙනවා ස්වාමිනී. අපි සොයන දේ අපිට ලැබෙනවා. අපි සොයන්නේ ඔබගේ වචනය, ඔබේ දැනුම, ඔබේ ප්‍රඥාව නම් අපිට ඒක ඔබ දෙනවා ස්වාමිනී. කොයි විදියකට හරි ඔබ අපිට ඒ දැනුම ඥානය දෙනවමයි. අපි ඔබට ස්තුතිවන්ත වෙනවා ස්වාමී. ප්‍රශංසා වේවා. හලෙලූයා. යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමෙන්. මහිමේ වේවා. අපේ ජීවිතවල බොහෝ වෙලාවල් වල අපි ආස කරන දේවල් විකුණලා ළඟ ඉන්න කෙනාට කියන්නේ ආස කරන දේවල් විකුණලා දියුණු වෙන්න ඕන කියන දේවල් ගන්නවා. ආමෙන්. හලෙලූයා. ආස කරන දේවල් විකුණලා සාර්ථකත්වයට කියලා දේවල් අපි ගොඩාක් ජීවිතේ එකතු කරලා ඇති. දැන් මෙහෙම කියනකොට ඔබට මතක් වෙයි. හලෙලූයා. සමහරක් වෙලාවට විවිධ දේවල් ඔබට කියයි මේක තියාගන්න එතකොට ඔයා සාර්ථක වෙනවා. ආමෙන්. තව අය කියයි හග්ගෙඩියක් තියාගන්න ඒක ඔයාට සාර්ථක වෙනවා. බෙල්ලෙක්. බෙල්ලෙක්නේ. මූදේ ඉන්න බෙල්ලෙක්නේ. මූව තියාගන්න ඔයාට සාර්ථකත්ව එනවා. ගාන කීයද? 50,000යි. ගාන කීයද? 50,000යි. මේක විශේෂ බෙල්ලෙක්. මොන විශේෂ බෙල්ලෙක්ද ඔය මූදේ ඉන්න බෙල්ලනේ. නෑ මේක විශේෂ බෙල්ලෙක්. අපි මේක විශේෂ කරලා තියෙන්නේ මේ බෙල්ලා. ඔය අරන් ගිහිල්ලා උදේට කිරි නාවන්න, ආයේ හවසට කිරි නාවන්න ඔයාට මොනවද දෙන්නේ? ඔයාට සාර්ථකත්වය එනවා. ඔයාට සාර්ථකත්වය එනවා. දැන් මේම කියනකොට කී දෙනෙකුට එල්ලගත්තුවා අරගත්තුවා මතක් වෙනවද දන්නේ නැහැ. සමහරක් අය දැන් ගලවලා සාක්කුවේ දාගනි. ආමෙන්. ප්‍රශංසා වේවා. කමන්නේ. දැන් සමහරක් අය තියෙනවා ගලවලා සාක්කුවල දාගනි. මේක අර Facebook එකෙන් ඕඩර් කරලා ගෙන්න ගත්තේ. මේක දාගත්තාම මාර සාර්ථකත්වයක් එනවා කියලා තියෙනවා. මොකද්ද? බැලින්නම් ඇට වලල්ලක්. මොනවාද? ඔව්. එක එක වචන වලින් කියනවා. මේ බෝලේ මේ විදියයි කියලා. මම වැයනවද ඔබට? මට ඔයාලව පේන්නේ නැහැ හැබැයි. ආමෙන්. හැබැයි ඔයාලට පේනවා. මටත් පේනවා ආත්මිකව. දෙවියන් වහන්සේට ස්තුති වේවා. ආමෙන්. මේ දේවල් අපේ ජීවිතවල අපි බොහෝ අරගෙන ඇති. නිමක් නැතුව අරගෙන ඇති. මේක ගන්න ඔයාට සාර්ථක වෙනවා කියලා. බෙල්ල කීයද? 50,000යි. ආමෙන්ද? උදේට නාවනවා කිරිවලින්. ආයේ රැට කිරිවලින් නාවනවා. ටික දවසකට පස්සේ අඬ ගාලා ඇව්වාම අඩුම ගානේ ඔයාට අර වියදම් කරපු කිරිවල සල්ලි හරි හම්බුණාද? හොඳ වෙලාවට ඇන්කර් වලින් නාවන්න කිව්වේ. සස්ටජන් වලින් වගේ නාවන්න කිව්වනම් එහෙමයි කියන්න ඕන.
මං එහෙමනම් කියනවා බෙල්ල වරන් සස්ටජන් වලින් ආවන්න කියලා. උදේටයි රැටයි. සාමාන්‍යයෙන් ඇන්කර් එකක් 1000ක් 1200ක් වෙයි. සස්ටජන් එක රුපියල් 4000ක් විතර වෙනවනේ. නැද්ද? හලෙලූයා. ආමෙන්. ඊට පස්සේ දැන් මේක හරියන්නේ නැහැ කියලා තව අයිඩියා එකක් එනවා. තව අයිටම් එකක් ආවහම ඒක ගන්නවා. ටික කාලෙයි හැම අයිටම් එකක්ම. ඊට පස්සේ බෙල්ල වරන් යනවා කඩේට. අයියේ මේක මම 50000ක් දීලා ගත්තේ. මේකට මට දෙන්නකෝ 50000ක්. මොන 50000 දර ඉන්නේ මූදේ ඕනතර අල්ල විසි කරනවා ඕක. 50000 ඉවරයි. මොනවද දීලා දෙක අරන් තියෙන්නේ සමහරක් වෙලාවට? ජීවිතේ සමහරක් වෙලාවට දරුවගේ කරාම්බු දෙක. එහෙම නැත්නම් ගෙදර තියෙන චේන් එකක්. මොනවාරි උගස් තියලා තමයි අරන් දීලා. ආසාවට ගත්ත ඒවා, ලස්සනට අඳින්න පළඳින්න ගත්ත ඒවා උගස් තියලා සාර්ථකත්වය වෙනුවෙන් දේවල් හොයා ගන්නවා. මම ඇහෙනවද ඔබට? කී දෙනෙක් කරලා තියෙන ඒවා තියෙනවද? තව තියෙනවා සුර, සාර්ථකත් නූල්. ආමෙන්. දාද්දි 50000යි ලක්ෂ එකමාරයි මේ දාද්දි. කඩේට ගිහිලා විකුණන්න බලද්දි කීයද? රුපියල් 500යි. දාද්දි 1,50,000යි. ඔව් ඔව්. සාර්ථකත් කීයක් එන්න මාරු වෙනවා. කාලෙන් කාලෙට එක එක ඒවා එනවා. මුදු නිකන් නෙමෙයි. ගල්, මැණික් ගල්. මේක විශේෂ මුද්දක්. මේක ඔයා දාගන්න. මේක දාගත්තාම යාට සාර්ථකත්වය එනවා. දැන් ගලවනවා සමහරක් අය මුදු. මම විශ්වාස කරනවා කාගේවත් අතේ නෑ කියලා ගලවනවනම් මෙතනින් ගෙනලා දාන්න. ආමෙන්. හලෙලූයා. ආමෙන්. සාර්ථකත්වය එන්න ඕන කියලා මුදු දානවා. තව දානවා. මොනවාද? චේන් දාලා මොනවාද ඒකට කියන්නේ මේ පෙන්ඩන්ට් ගල් වලින් පපුවේ වදින්න ඕන ඔක ගිහිල්ලා. ආමෙන්. ඊට වැඩිය හොඳ ටිකක් ලොකු ගලක් දුන්නා නම් එල්ල ගන්න. උදේ හවස වදිනවනේ. ඩොංග නේද? හලෙලූයා. ආමෙන්. සාර්ථකත්වය සඳහා මොනවාද? ඒ විතරක් නෙමෙයි. ඒ ගන්න දෙයට වත්පිළිවෙත් කරනවා. මොනවද කරන්නේ? වත්පිළිවෙත්. විවිධ දේවල්. මල ගෙදර යන්නේ. අම්මා මැරුණොත් මිනිහ බලන්නේ. තාත්තා මැරුණොත් මිනිහ බලන්නේ. ඌ මැරුණොත් බලන්න කෙනෙක් නැහැනේ කොහොමද? මම වැනෝද ඔබට? වැලවල් යටින් යන්නේ. කනත්තට යන්නේ. කනත්තක් ගාවින් යන්නේ. මස් ಜಾති කන්නේ. ඔව්. පුදුම වත්පිළිවෙත් කරනවා. ආමෙන්. විවිධ දේවල් අපි කරලා තියෙනවා. බලන්න නෑ කියලා කවුරු හරි ඉන්නවනම් අත උස්සන්න. මං ඔය මුකුත් කරලා නෑ පාස්ටර්. දැන් තමයි වැඩේ අහුවෙන්නේ. හරි. ඒ කියන්නේ හැමෝම මාට්ටු වෙච්ච අය තමයි ඉන්නේ අපි වගේම. ආමෙන්ද? ඔව්. අවසානයේට අපේ ජීවිතයට ලැබුණා සාර්ථකත්වය වෙනුවෙන් ජේසුස් වහන්සේව හොයා ගන්න කියලා. ආමෙන්ද? ජේසුස් වහන්සේව ජීවිතයට අරගත්තාම දැන් ජේසුස් වහන්සේ ජීවිතයට ආවා. ආමෙන්ද? ජේසුස් වහන්සේව ජීවිතයට ගත්තාමත් වත්පිළිවෙත් තියනවා කරන්න. මොනවද කරන්නේ? දැන් අර කිව්වනේ අර මග්ගෙඩියක් හරි මොකක් හරි ගත්තා. දැන් සමහරක් කඩවල් ගාවෙත් තියලා තියෙනවා ගෙම්බෝ රත්තරන් ගාලා. මම දැකලා තියෙන්නේ එහෙම මට දන්නේ නැහැ නම. මම දැකලා තියෙන්නේ ගෙම්බෙක් ඉන්නවා. සල්ලි ටිකක් දාලා තියෙනවා. තව අමුතු මෑන් කෙනෙක් ඉන්නවා බඩ ටිකක් ලොකුයි. මට දන්නේ නැහැ කවුද කියලා. සෝරි. මම ක්‍රමේ කියන්න බෑ. ඔළුව පොඩි බඩ ටිකක් ලොකුයි කකුල් දෙක අමුතු විදියට තියාගෙන මොකක් හරි එකක් තියෙනවා. දැන් මේකටත් වත්පිළිවෙත් තියෙනවා. තියෙනවද නැද්ද? සල්ලි කීයක් හරි දානවා. සමහර ඒවා අපි කරලා ඇති. මම නම් කරලා නැහැ. ඒ වගේ දේවල්. එක එක දේවල් අපි කරලා තියෙනවා. මගේ තාත්තා අපේ තාත්තා මට මුදු දාලා තියෙනවා. ඒ කාලේ බොනවනේ බොන්න සල්ලි මදි වෙච්ච ගමන් මේක ටක් ගාලා ගත්තා. දුන්නා. බිව්වා. ඔව්. ගෙදර ආව මේක වැටුණා සෙල්ලම් කරන්න ගිහිල්ලා. ඉවරයි කතාව. ආමෙන්. ඉතින් ඒ නිසා කාලෙන් කාලෙට ඔය එක එක දේවල් එනවා.
ඔබ ෆෝන් එකට යන්න, Facebook එකට යන්න එපා යන්න. ඒව හොඳම නැති જાතියක්. නමුත් මතක තියාගන්න මොකේ ගියත් වෙළඳ දැන්වීම එනවා. ඔය වෙළඳ දැන්වීම වල අනිවාර්යෙන්ම ඔය දේවල් එළියට එනවා. එතකොට ටක් ගාලා ඕඩර් කරනවා. මේක දාගත්තාම මොනවද දෙන්නේ? වාසනා. එහෙමද? මේක දාගත්තාම මොනවද දෙන්නේ? තව සාර්ථකත්වය එනවා. සමෘද්ධිමත් භාවය එනවා. ඒක කියලා තමයි දාගන්නේ. අවසානයේට ඒක ගත්තු සල්ලි ටික ඇවිල්ලත් නැහැ. ඒක අරගෙන තියෙන්නේ තියෙන එකක් උගස් තියලා. මම වැයනවද ඔබට? ආමෙන්. ඔය මම පොඩි ඒවා කිව්වේ. හලෙලූයා. සභාව ඇතුලේ ඉන්නවා ගෙවල් බුඩන් උගස් තියලා ලක්ෂ 3 හොයපු අය ඊළඟ ගුරුකම කරන්න. යේසු නිසා අද ගෙවලුත් බේරිලා පෞල් පිටින් බේරිලා ඉන්නවා. ප්‍රශංසාව වේවා. නැත්තම් ගේත් ඉවරයි මහපාරේ. යක්ෂයාට කරන්න පුළුවන් ඒ ඊතුරු හරිය තමයි. ආමෙන්. හලෙලූයා. මේ වගේ දේවල් වලට අපි වත්පිළිවෙත් කරනවා. හැබැයි අපිට දෙවියන් වහන්සේ තුල ජේසුස් වහන්සේ තමයි අපේ ජීවිතයේ සාර්ථකත්වයේ හැටියට අපි තුලට පැමිණෙන්නා වූ ජීවමාන බලය. ආමෙන්. මදි. හලෙලූයා. හොඳ අප්පුඩියක් ස්වාමීන් වහන්සේට. මනුස්සයාගේ ජීවිතය ඒ දේවල් වලින් සාර්ථක කරන්න පුළුවන් නම් දෙවියන් වහන්සේ මෙච්චර ඔට්ටු වෙන්නේ නැහනේ. ස්වර්ගයේ ඉඳලා ඇටමාලයක් එවනවා. ඇයි තමන්ගේ පුතා වේවන්නේ? ආමෙන්ද? ඇයි දෙවියන් වහන්සේට ලේසි නැද්ද ඕවා? මේවා දෙවියන් වහන්සේ මවපුවා. මේ පොළවේ තියෙන ඒවා මුතුමැණි. දෙවියන් වහන්සේට මේවා දෙවියන් වහන්සේ මවපුවා. දෙවියන් වහන්සේට මේ සියල්ලට වැඩිය වටින කෙනා තමයි තමන්ගේ එකම පුතා. මේවා වැඩක් නෑ දෙවියන් වහන්සේට. හලෙලූයා. මෙව්වට වැඩියේ දෙවියන් වහන්සේට ඔබව මාව වටිනවා නම් එහෙනම් එව්ව දෙවියන් වහන්සේට වැඩක්ම නෑ. හලෙලූයා. ඒවා අලංකාර කරන්න දෙවියන් වහන්සේ මේ පොළව තුල එක දේවල් ලස්සන කරන්න දෙවියන් වහන්සේ භූමිය ලස්සන කරන්න. බලන්න පුළුවන් උත්පත්ති පොතේ අපිට ආදම් මේවව දෙවියන් වහන්සේ තියලා මවපු ඒදන් වෙන එක පැත්තකින් රත්තරන් අනිත් පැත්තෙන් මුතුමැණික් ගංගාවල් වල ගලාගෙන යනකොට අට ලස්සන ඇති. දැන් නම් ඉතින් කළු ගල් විතරයි තියෙන්නේ. ඒකත් ලස්සනයි. ඒකනේ ගිහිලා අපි බලන්නේ. දැන් තියෙන්නේ මොනවද? කළු ගලුයි තිරිවාන ගලුයි විතරයි. ඒක ඇතුළෙත් මොනම හරි පාටක එකක් තිබුණොත් ඕකත් ගලවන් යනවා. හලෙලූයා. නමුත් දෙවියන් වහන්සේ ඔය සියල්ල මැවිල්ලේ තිබ්බේ ලස්සනට අලංකාරය දකින්න. ඒක එහෙම්මම ස්වර්ගේ තියෙනවා. බයිබලයේ කියනවා උන්වහන්සේගේ ස්වර්ගය මේ පලිංගු වලින් පලිංගු බිත්ති වලට ඔබ්බලා බිමට ඔබ්බලා තියෙනවා. අපේ බඩු ටික ඒ ගියා නම් කොහමද? ආමෙන්. හලෙලූයා. පුල් සුද්ධ කරලා එන්නේ. හලෙලූයා. මාසෙක ට්‍රිප් එකක් එක්කන් ගියා නම් පලිඟු නෑ ස්වර්ගේ. හලෙලූයා. ළඟ ඉන්න කෙනාට කියන්නේ ඒ හින්දායි සුද්ධ කරලා එහෙ ගන්නෙ. හලෙලූයා. හොරකම් කරන අය වේට ගන්නෑ. ආමෙන්. බොරුකාරයෝ, වංචාකාරයෝ, බිස්නස් කාරයෝ, බොරුකාර බිස්නස් කාරයෝ ඒ ගන්නෑ. හලෙලූයා. මොකද ඒ ගන්න බෑ. ඒක උස මේයි පැනලා. ඒ නිසයි මෙහෙ වෙනස් කරන්නේ. ඒකනේ යූදස්ව ගෙනියන්න බැරුව ගියානේ. යූදස්ව ගෙනියන්න බැරුව ගියා. ස්වර්ගයට ගෙනිච්ච නම් ඒක අනිවාර්යෙන් විකුණනවා කොටස් කරලා. දෙකක් නැහැ. යේසුස් වහන්සේම රිදී කාසි 30කට වික්ක මනුස්සයා ස්වර්ගෙ එක්කන් ගියා නම් කොහමද? ඒක නිසා තමයි ස්වාමින් වහන්සේ අපේ ජීවිතයට ඇවිල්ලා අපිව වෙනස් කරන්නේ. අපිව හදනවා ස්වාමින් වහන්සේ. ආමෙන්. අපිව වෙනස් කරන්න ස්වාමින් වහන්සේ අපි තුලට පැමිණෙනවා. යේසුස් වහන්සේ එලිදරව් පොතේ ලියලා තියෙන්නේ මම දොර ළඟ ඉඳලා තට්ටු කරනවා යමෙක් මගේ හඬ ආලා මට දොර අරිනවා නම්. දැන් කල්පනා කරනවා කොයි දොරද? අපේ ගෙදර දොරවල් 3ක් තියෙනවා පාස්ටර්. කොයි දොරද? බලන්න. ගෙදර දොරවල් කීයක් තියෙනවද? කොයි දොරද? ගෙවල් වල දොරවල් 10ක් හරි තියෙන්න පුළුවන්. හැබැයි අපි තුල තියෙන එක දොරයි. හදවත නැමැති දොරටුව විවෘත කරලා. ප්‍රශංසා වේවා. සිත නැමැති දොරටුව විවර කරලා හැමදේම හදවතට ගන්නෑ. සිත නැමැති දොරටුව විවෘත කරලා
හැම එකම හදවතට ගන්න නැහැ. මොකද හදවතට ගත්තොත් අතාරින්නේ නැහැ. රාසක්. ආමෙන්. මම වෙනවද ඔබට? සිත නැමැති දොරටුව විවර කරලා ඔළුවට ගන්න හැමදේම හදවතට ගන්න නැහැ. හදවතට ගත්තොත් ඒක යන්නෙත් නැහැ. ඒක නිසා තමයි හදවත නැමැති දොරටුව උන්වහන්සේට විවෘත කරනවා නම් මිනිස්යන් තුල එකම දොරයි තියෙන්නේ. හදවත නැමැති දොරටුව. ආමෙන්. විවෘත කරනවා නම් ස්වාමින් වහන්සේ කියනවා මම ඔහු තුලට ඇවිල්ලා ඔහු සමග මම කෑම ගන්ට යනවා. ප්‍රශංසා වේවා. ඔහු වෙතට ඇතුල්ව. ආමෙන්. ප්‍රශංසා වේවා. එතකොට අපිව සාර්ථකත්වයට පත්කරන්න යේසුස් වහන්සේව දෙවියන් වහන්සේ එව්වා වගේම ඒ සාර්ථකත්වය අපිට දෙන්න යේසුස් වහන්සේ අපේ පාපය, සාපය, අයුතුකම, අපරාධය උසුලගෙන යේසුස් වහන්සේ අපි විඳවන්න ඕන කරන මේ කුලිය යේසුස් වහන්සේ විඳවලා අපිව නිදාස් කරන්න පුළුවන් සාර්ථකත්වයේ බලයක් බවට වෙනස් වුණා. ආමෙන්. අන්න ඊට පස්සේ තමයි උන්වහන්සේ ගැලවුම් කරු, මිදුම් කරු බවට පත් වෙන්නේ. ආමෙන්. මිනිස්සෙක් හදවතින් කන් දෙකෙන් අහලා හදවතින් විශ්වාස කරලා උන්වහන්සේට ජීවිතයට ආරාධනා කරනවා නම් මතක තියාගන්න සියලු සාර්ථකත්වය උන්වහන්සේ ඔබේ ජීවිතයට අරන් එනවා. ආමෙන්. ඒ නිසා ජේසුස් වහන්සේ පැමිණෙන්නේ අපි තුලට. පැහැදිලිද ඔබට? විශ්වාසයිද? මොනව නිසාද? දේව වචනේ නිසා විශ්වාස කරනවා. හලෙලූයා. බයිබලයේ කියනවා මොනවාද? කොහොමද ගන්නෙ? යේසුස් වහන්සේ ස්වාමින් වහන්සේ බව මුඛයෙන් ප්‍රකාශ කරලා හදවතින් විශ්වාස කරන්න කියනවා. හදවතින්ම මම ඒකනේ කිව්වේ කනට ඇහෙන හැමදේම හදවතින් ඉඩ දෙන්නේ නෑ. හදවතින් ඉඩ දෙන්නේ විශ්වාසවන්ත දෙයකට විතරයි. පාරේ යනකොට කී දහක් හම්බෙනවද? ඔක්කොමම හදවතට ගත්තොත් මල ජූලියක් වෙන්නේ. මම ඇහෙනවද ඔබට? ආමෙන්. ඇහැට දකින්නවා, කනට ඇහෙනවා, එක එක මිනිස්සු, එක එක විලාසිතා, එක එක ජීවිත දකින්නවා, පේනවා. මේව ඔක්කොම මෙතනින් බලලා මෙතනින් යවනවා. මෙතනින් අහලා මෙතනින් එළියට දානවා. ආමෙන්. හදවතට ගත්තොත් වැඩේ ටිකක් අවුල් වෙනවා. තේරුණාද? හදවතට ගත්තොත් ස්ටෝරියක් ගොඩ නැගෙනවා. මොකද්ද? කතන්දරයක් ඇති වෙනවා. හදවතට ගත්තොත්. මම වැහෙනවද ඔබට? ඒ නිසා අපේ ජීවිතවල අපේ හදවත තුල පළමු තැන ජේසුස් වහන්සේ. ප්‍රශංසා වේවා. මහිමේ වේවා. ඒක නිසා තමයි උන්වහන්සේ හදවත නැමැති දොරටුවට අපි විවෘත කරලා උන්වහන්සේට ආරාධනා කරනකොට උන්වහන්සේ අපි තුලට ක්‍රියාත්මක වෙනවා. ආමෙන්. ප්‍රශංසා වේවා. දැන් උන්වහන්සේ අපි තුල සාර්ථකත්වයේ අපි තුල. ආමෙන්ද? දැන් උන්වහන්සේ වෙනුවෙන් අපි උදේ හවස කරන වත්පිළිවෙත් මොනවාද? දුන් අල්ලන්න. එහෙම. වත්පිළිවෙත් මොනවාද? උන්වහන්සේ වෙනුවෙන් අර දැන් අර මේ හක් ගෙඩියක් හරි බෙල්ලෙක් හරි ගෙනල්ලා තියලා උදේ හවස කිරි නෑවුවනේ. අරක තියලා සල්ලි දානවනේ. තව එකක් එල්ලගෙන මල ගෙදර යන්නේ නෑ. අරේ යන්නේ මෙහෙ යන්නේ ආරේ යන්නේ මෙහෙ යන්නේ මස් කන්නේ ආසයි කෙලහලාර අනුන්ගුන් කන එකට බඩගිනි කෙල පෙර පෙර තමනුත් විදව ඉන්නවා. මම එනවද? මේව වත්පිළිවෙත් මොනවද? එතකොට ජේසුස් වහන්සේ සාර්ථකත්වය ඔබ තුලට අරගෙන ඇවිල්ලා ඉන්නවා නම් මොනවද ඔබ කරන වත්පිළිවෙත් උදේ හවස? වත්පිළිවෙත් කෙරුවොත් තමයි මතක තියාගන්න සාර්ථකත්වය එන්නේ. හලෙලූයා. අපි දුන් අල්ලමු. කොහෙටද දුන් අල්ලන්නේ? හොඳ දුන් එකක් ලෑස්ති කරලා කකුල් දෙක මැද්දෙන් මෙහෙම තියාගන්න. ඇයි? උන්වහන්සේ කොහෙද ඉන්නේ? හඳුන් කූරු කොහෙද ගහගන්නේ? වත් පිළිවෙත්
වත්පිළිවෙත්. උන්වහන්සේට දැන් උදේ හවස අඳුන් කූරු පත්තු කරන්න ඕන, සුවඳ දුම් අල්ලන්න ඕන. වත්පිළිවෙත්. නැහැ. එහෙමද? මම වෙනවද ඔබට? හලෙලූයා. වත්පිළිවෙත් ප්‍රථම තැන දෙනවා. හැම දෙයක්ම උන්වහන්සේගෙන් ආන්න නැතුව කරන්නේ නැහැ. මතක තියාගන්න. හලෙලූයා. ස්වාමින් වහන්සේගෙන් ආන්නේ නැතුව කිසි දෙයක් කරන්නේ නැහැ. ඒක තමයි උන්වහන්සේට දෙන්නා වූ සියලුම මහිමය. ස්වාමිනී මම මේ ගමන යන්න දෙපාද? මම මේක කන්න දෙපාද? මම මේක කරන්න දෙපාද? මතක තියාගන්න. එහෙම නැති වුණොත් ප්‍රශ්නයක් එනවා. ආමෙන්. දැන් මම මේ මාන්නම්. දරුවෝ දෙමව්පියන්ට යටත්. අම්මට තාත්තට කියන්නේ නැතුව දරුවෝ මොනවා හරි කෙරුවොත් ප්‍රශ්නයක් එනවද නැද්ද? ඈ? කවුද යකෝ තොට ඕක ගේන්න කිව්වේ? කොහෙන්ද ඕක ගෙනාවේ? එනවද නැද්ද? එනවා. ආමෙන්. ඊළඟට නෝනා මහත්තයා ප්‍රශ්නයක් එනවද නැද්ද? මහත්තයාට කියන්නේ නැතුව නෝනා මොනවා හරි කෙරුවොත්, නෝනාට කියන්නේ නැතුව මහත්තයා මොනවා හරි කෙරුවොත් ප්‍රශ්නයක් එනවද නැද්ද? කියන්න. එන්නේ නැහැ. එන්නේ නැත්තම් ඩිවෝස් තමයි. ආමෙන්. හලෙලූයා. ප්‍රශංසා වේවා. යේසු ආදරේ. එනවද නැද්ද? එනවා. ඊළඟ පියවර. දරුවන්ට නොකිය දෙමව්පිය මොනවා හරි කෙරුවොත්. ඇයි දැන් දරුවෝ ලොකුයි. දැන් දෙමව්පිය පොඩි. කාලයක් එනවා. ඇයි අපිට නොකිය ඔයා ඔක කෙරුවේ? ඇයි අපිට නොකිය ඔයා එහෙ ගියේ? එනවද නැද්ද? එනවා. එනවා. මේවා එකක්වත් වැරදි නිසා නෙමෙයි. වැරදියට කරන එක නෙමෙයි. මේක ඇවිල්ලා පෞකාර ක්‍රියාව. මේවා ආදරයට කරන දේවල්. ප්‍රශංසා වේවා. එහෙනම් ජීවනය දීලා ගෙනියන ජේසුගෙන් ආන්නේ නැතුව කරන එක හරිද? දෙවියන් වහන්සේගෙන් ආන්නේ නැතුව කරන එක හරිද? ඒක තමයි උන්වහන්සේට දක්වන අපි උදේ අවස අපි දක්වන උන්වහන්සේට දක්වන මොනවද? පූජාව. ප්‍රශංසා වේවා. ආමෙන්. උන්වහන්සේට දක්වන පූජාව. සමහරක් අය කියනවා මං දෙවියන් වහන්සේට ආල කෙරුවේ. තමුසිර කියන්න ඕනේ නෑනේ. එහෙමත් තියනවාද? හැම එකම නෑ ඉතින්. chance එකක් වගේ තිබුණොත් කරනවා. එහෙමද? මම දෙවියන් වහන්සේගෙන් ඇහුවා. ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. ඒක තමයි පළවෙනි එක. දෙවියන් වහන්සේගෙන් ඇහුවා නම් ඒක කරන්න දෙවියන් වහන්සේ අවංකව කිව්වා නම් ඒකට අනිවාර්යයෙන්ම යටත් විය යුතුයි කවුරු නමුත්. ප්‍රශංසා වේවා. නැති වුණොත් අවුලක් වෙනවා. ආමෙන්ද? මම ඇහෙනවද? ඇහෙනවද? ආමෙන්. ප්‍රශංසා වේවා. අනිවාර්යයෙන්ම ස්වාමින් වහන්සේගෙන් හැම දෙයක්ම ස්වාමින් වහන්සේගෙන් ආලා. එතකොට දෙවියන් වහන්සේගේ වචනය තුල දෙවියන් වහන්සේ අපිට දීලා තියෙන පණිවිඩය හොඳට මතක් වෙනවා. හොඳට මතක් වෙනවා. ඒකෙන් කියන්නේ එපා කියලා නම් එපා. ස්වාමීන් වහන්සේ මට එපා කියලා තියෙනවා නම් ඒක එපා. නොකිය කරනවා නම් ප්‍රශ්නයක් එනවා. අනිවාර්යෙන්ම. හලෙලූයා. මහිමේ වේවා. ආමෙන්. අපි ඉන්නේ දෙවියන් වහන්සේත් එක්ක තමයි. මම එනවද ඔබට? අපි ඉන්නේ දේව අභිමුඛයේ තමයි. නමුත් අපි යන පාර වරද්ද ගන්න හොඳ නැහැ. හලෙලූයා. අපි යනවා බයිබලයේ තැනකට. ආමෙන්. මේක වටින තැනක්. හලෙලූයා. මේක විශේෂ එලිදරව්වක්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක ඔබ සමග බෙදා ගන්නවා මම. හලෙලූයා. මතෙව් පොතේ 17 වෙනි පරිච්ඡේදයට අපි ඇතුල් වෙනවා. බලන්න. ශුද්ධ බයිබලයේ මතෙව් පොතේ 17 වෙනි පරිච්ඡේදයට. විශේෂ මාතෘකාවක් තිබෙනවා ඒකේ. මොනවා කියලාද ලියලා තියෙන්නේ? මේකේ 9 වෙනි පදයට එනකම් දාන්න පුළුවන් නම් දාන්න පුළුවන්. 9 වෙනි පදයට එනකම් 17 1 සිට 9 වෙනකම් අපි කියවන්න යනවා. බලන්න. හලඟ ඉන්න කෙනාට කියන්න දෙවියන් ඔස්සේ බලවත් දෙයක් එළිදරව් කරන්නට යනවා. හලෙලූයා.
දෙවියන් වහන්සේ හැමදාම එකම කෑම දෙන්නේ නැහැ. ආමෙන්. හලෙලූයා. අනිවාර්යෙන් දවස ගානේ දෙවියන් වහන්සේ ටේස්ට් එක වෙනස් කරනවා. ප්‍රශංසා වේවා. මහිමේ වේවා. හලෙලූයා. Thank you Jesus. බලමු. සදවසකට පසු යේසුස් වහන්සේ පේත්‍රස්ද යාකොබ්ද ඔහුගේ සහෝදර වූ යොහන්ද පමණක් අන්න ගාණ්ඩ මාක් එකක් පමණක් ගෝලයෝ කීයද ගෝලයෝ 12යි මෙතන ඉන්නේ කීයද මෙතන කීයද ඉන්නේ මෙතන එක්කන් ගිහලා තියෙන්නේ කීයද ගෝලයෝ 3යි එතකොට තව කීයක් ඉතුරුද ඒ 9 කොහෙද තියලා ආවේ ඒක යේසුස් වහන්සේ හම්බුනාම තමයි යන්න වෙන්නේ හලෙලූයා ආමෙන් හැබැයි එක්කන් ආවේ නැහැ මේකේ ලියලා තියෙන්නේ මොනවද දවස් 7කට පස්සේ යේසුස් වහන්සේ පේත්‍රස්ද යාකොබ්ද ඔහුගේ සහෝදර වූ යොහන්ද පමණක් කැඳවාගෙන පමණක් හරි වැදගත් තැනක් මොකද දන්නවද පමණක් කියන්නේ මේ තමයි බුලට් 3ක් අපේ භාෂාවලින් අපි කියනවා නම් යේසුස් වහන්සේත් එක්ක හිටපු සුපිරිම බුලට් 3ක් තමයි මේ ආමෙන් කවුද පේත්‍රස් ආමෙන් යාකොබ් යොහන් හලෙලූයා ළඟ ඉන්න කෙනාට කියන්න මේ ස්පෙෂල් ෆෝසස් වලින් අරන් යන්නේ නම් නිකමට නෙමෙයි හලෙලූයා මේක ස්පෙෂල් ෆෝස් එකක් මේක ඇවිල්ලා අර ඒ ටීම් එකේ ඉන්නවා මේ ස්පෙෂල් අය ඒකෙන් මේ ස්පෙෂල් 3ක් තමයි මේ ආමෙන් ප්‍රශංසා වේවා පේත්‍රස් යාකොබ් යොහන් කිව්වාම හෙල්ලෙනවා එදා ක්‍රිස්තියානි සභාව හෙල්ලෙනවා මේ නම් 3 කියද්දි ඇයි මේ තමයි අර යේසුස් වහන්සේගෙන් මේක අරගෙන ආවිල්ලා ලෝකෙට දෙන්න මේ පණිවිඩය දෙන්න දෙවියන් වහන්සේ පාවිච්චි කරපු වාජන 3ක් ආමෙන් ළඟ ඉන්න කෙනාට කියන්නේ මේ ස්පෙෂල් ෆෝසස් කරපු අය හලෙලූයා මොකද මේ ගමන වෙන අය එක්කන් යන්න බෑ මම රාස කියනවා ඔබට ආමෙන් මේ ගමන වෙන අය එක්කන් යන්න බෑ ආමෙන් මේ වෙලාවේ නිදිය ගන්න දෙන්න එපා හලෙලූයා ළඟ ඉන්න කෙනාට තට්ටු කරලා කියන්න ඔයත් ස්පෙෂල් ෆෝසස් වලට එන්න ඕන හලෙලූයා ප්‍රශංසා වේවා යේසුස් වහන්සේගේ ස්පෙෂල් ෆෝසස් එකට ඔබ ඇතුල් වෙන්න ඕන ආමෙන් මේ එහෙම අය තමයි ස්වාමිනී යාකොබ්ගේ තලයට යොහන්ගේ තලයට මාව ස්වාමිනී ගන්න ට්‍රේන් කරලා ගන්න හලෙලූයා ප්‍රශංසා වේවා ඔව් ට්‍රේන් කරලා ගන්න ඕන මේ නිකන් එන්නේ නැහැ මෙතනට ඇදහිල්ල ඉයලයි රහස් රකින්න එක ඉයලයි කියන දේ විතරයි කරන්නේ වෙන වැඩ නැහැ ආමෙන් කිව්වොත් වැඩක් 100% ඉවර කරලා තමයි එන්නේ ආමෙන් මම වැයනවද ඔබට ආමෙන් පමණක් කැඳවාගෙන කොහෙටද ගියේ උස්සූ කන්දකට වෙන්ව ගියසේක ඇයනවද ඔබට දැන් සමහරක් අය මේ ඔක්කොම කියවලා ඉවරයි මේ වෙනකොට කමන්නේ ආමෙන් හලෙලූයා මේ පදෙන් පදයට යන්න එතකොට මේක හරියට අවු වෙනවා ආමෙන් වෙන් වෙලා කොහෙටද ගියේ වෙන් වී ගියා කියනකොට අනිත් ඔක්කොංගම තියලා තමයි ගියේ කිසි කෙනෙක්ව ගෙනිච්චේ නැහැ එන්නද මාත් එන්නද මේක ස්පෙෂල් වැඩක් හලෙලූයා ලංකාවේ ඉන්නවා ඒ වගේ ස්පෙෂල් ෆෝසස් එයාලව බස්සන්නේ නැහනේ ඒ කාලේ යුද්ධ තිබිච්ච කාලේ බැස්සුවා ඒ බැස්සුවාම I think එන්නේ ඒ කෙනෙක්ව බස්සනවා 100කට හරියන්න එක බුලට් එකයි බස්සන්නේ 100ක් ඉවර වෙන්න ඒ වගේ එහෙම ඉන්නවා ලංකාවේ බොහොම සුළු පිරිසක් තමයි ඒකේ ඉන්නේ ලෝකෙමත් ඉන්නවා ඒ වගේ ඒ පැත්තෙන් දෙවියන් වහන්සේ තුලත් ඉන්නවා මේක ඇවිල්ලා සුපිරි ඇදහිල්ලක් සුපිරි දෙවියන් වහන්සේ දේවල් හොයලා ඒ තුල ඉහළට ආත්මීකව ඉහළට නැගිට්ට අය
දෙවියන් වහන්සේ මේ අයත් එක්ක ගොඩක් වැඩ කරනවා ලං වෙලා. ගොඩක් අදත් ජේසු මේලත් එක්ක වැඩ කරනවා ගොඩක්. ගොඩක් ලං වෙලා වැඩ කරනවා දෙවියන් වහන්සේ. හලෙලූයා. දෙවියන් වහන්සේගේ බලවත් සැලසුම් දෙවියන් වහන්සේ ඇති කරනවා මේලත් එක්ක. මේ වගේ තලයකට අපි ඇතුල් වෙන්න ඕන. හැම කෙනෙකුටම දෙවියන් වහන්සේකට අවස්ථාව දීලා තිබෙනවා. මේකට කැපවීම ඕන, උනන්දු ඕන. හලෙලූයා. අතාරින්න බෑ. අතාරින්න බෑ. ස්පෙෂල් ෆෝස් එකකට ඒකට ගන්නේ මං හිතන්නේ 1000ක් විතර ගියාම ඉතුරු වෙලා ඉන්නේ 100යි. 900ක්ව බෑ කියලා ගෙදර යනවා. එතකොට හිතාගත්තා ඇයි? ආමෙන්. හලෙලූයා. ඒ වගේ තමයි. 10ක් ගත්තොත් 10ක් ගත්තොත් සමහරක් වෙලාවට එක්කෙනෙක් ඉතුරු වෙයි මේකෙන්. අයියෝ යාඥා කරන්න බෑ අප්පා ඔච්චර වෙලාවක්. අයියෝ දන ගහන් ඉන්න බෑ අප්පා ඔච්චර වෙලාවක්. අයියෝ ඔච්චර වෙලාවක් නමස්කාර කරන්න බෑ අප්පා. අප්පා විතරයි ඉතුරු වෙන්නේ. කවුද ඉතුරු වෙන්නේ? අප්පා විතරයි. හරි. හලෙලූයා. ඒ නිසා මේකට එහෙම බෑ. මේ තලයට ඇතුල් වෙනවා නම් ස්වාමීනි මාත් ඇවිදින්නද? මාත් එන්නද ඔබත් එක්ක යාඥා කරන්න? මාත් දන ගන්නද? මාත් එන්නද? වචනය අපිට කියලා දෙන්න. ඇයි මේක උනේ නැත්තේ? ඇයි ඒ සුව උනේ නැත්තේ? ඇයි ඔබ වහන්සේ විතර සුව කරනකොට සුව උනේ? ඇයි අපි සුව කරනකොට සුව උනේ නැත්තේ? අර ඔබ වහන්සේ අර අතන කියපු උපමාවේ තේරුම අපිට තේරෙන්නේ නැහැ. තේරුම් කරලා දෙන්න ස්වාමීනි. තේරුණාද ඔබට? හලෙලූයා. මේක ඇවිල්ලා කම්මැලි කමෙන් අර ඈලි මෑලි ලෑලි බෑ. මේම බෑ මේකට. මේ තලයට එස වෙනවා නම් ස්වාමීන් වහන්සේගේ අඬ පුතුම විදියට ආලා වැඩ කරන්න පුළුවන්. දේවනාසයටමයි මේ වේවා. හලෙලූයා. ඒක ඔබට ලැබෙනවා. ඔබ ඒකට ඇතුල් වෙනවා නම් අනිවාර්යෙන් උන්වහන්සේ කැඳවනවා. ඒ බලවත් ආශිර්වාදය නිදාස් කරනවා. හලෙලූයා. උන්වහන්සේ ඔවුන් ඉදිරියේහි ඔන්න උස්සූ කන්දකට එක්කන් ගියා. උන්වහන්සේ ඔවුන් ඉදිරියේහි අන්වෙසක් වූසේක. මතක තියාගන්න ලෝක ඉතිහාසයේටම මේ හාස්කම දැක්කේ මේ තුන්දෙනා විතරයි. මේ හාස්කම නැවත දකින්න නම් ස්වර්ගයට යන්න ඕන. මතක තියාගන්න. මේ හාස්කම මේක විශ්මිත හාස්කමක්. මේ ඇවිල්ලා මලවුන් නැගිටපුවා, රෝග සුව වෙච්ච ඒවා, පෞකාරයෝ ගැලවීම ලැබපුවා මේව නෙමෙයි. මේක ඇවිල්ලා මේ අතර S2 වශී කරවන, මනස නතර කරවන පුදුමාකාර හාස්කමක්. සමහරක් අය තරංගාවට ගිහිලා ඉන්නේ නැහනේ. ඇයි නිමිනවපත් වෙන බලන් ඉන්නවා. ඔව් තොරණ විස්තරය කියන්න කිව්වම ගිහිල්ලා ඇවිල්ලා ඒකේ මොකුත් නැහැ බං. නිමිනවපත් වෙන එච්චරයි. ලේසි. හලෙලූයා. ආමෙන්. ඒ වගේ තමයි. මේක හරි විශ්මිතයි. මේක දෙවියන් වහන්සේ අද බලවත් දෙයක් ඔබට කතා කරනවා. අන්වෙසක් වූසේක. දැක්කද? ඒ කියන්නේ යේසුස් වහන්සේගේ ස්වරූපය සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. බලන්න උන්වහන්සේගේ මූණ සූර්යාමෙන් දිදුලන්න පටන් ගත්තා. උන්වහන්සේගේ ශරීරය සම්පූර්ණයෙන්ම දිලිසෙන්න පටන් ගත්තා. එතකොට දැක්කේ ආලෝකයක් විතරයි, ජේසුව පේන්නේ නැහැ. මා එලියක් විතරයි, බලන්න බැරි එලියක් විතරයි පේන්නේ. මේ බලමු අපි. මෙතනට ඔබ ඇතුල් වෙන්න ඕන දැන්. හලෙලූයා. බලන්න උන්වහන්සේගේ මුහුණ සූර්යාමෙන් බැබළුවේය. ආමෙන්. ප්‍රශංසා වේවා. බලන්න මගේ ෆොටෝ එකක් ඇති එක බලන්න. WhatsApp එකේ. හලෙලූයා. ආමෙන්. උන්වහන්සේගේ මුහුණ සූර්යාමෙන් බැබළුවේය. මහිමේ වේවා. ආමෙන්. ඊළඟට මොනවද කියන්නේ? උන්වහන්සේගේ වස්ත්‍රද ආලෝකයමෙන් සුදුනේය. දැක්කද? උන්වහන්සේගේ කියන්න මේ වචනේ කටින් කියන්න ඕන. රිබා කලබෝ රිබා ෂෙකලබන්ද රබලනමසේ. හලෙලූයා. මේ විදියටම පේත්‍රස් නම වෙන්න. පාවුල්තුමා යේසුස් වහන්සේව දැක්කා. බලන්න බෑ මට, මගේ ඇස් දෙක අන්ධ වුණා කිව්වා. ස්වාමින් වහන්සේ සූර්යයට වඩා ලොකු ආලෝකයක් මම දැක්කා හසේ.
හලෙලූයා. ඊළඟට මේක යොහාන් දැක්කා. පත්මෝස් දූපතේ යොහාන් දැක්කා. මේ විදියටම දැක්කා. ආයේ පත්මෝස් දූපතේ අර අමාරුවෙන් හිටපු කෙනා කවුරු හරි පිටට අත තියනවා දැකලා නැගිට්ටා. ආයෙ ඇදගෙන වැටුණා. ඇයි? බලන්න බෑ. මෝසස් කිව්වා ස්වාමිනී මට ඔබ බලන්න ආසයි. දෙවියන් වහන්සේ කිව්වා මාව බැලුවොත් ඔබ මැරෙයි පිච්චිලා. ඔබට මාව බලන්න බෑ. මම යනකොට මගේ ඡායාව විතරක්වත් බලාගනින්. හලෙලූයා. එලිදරව් පොතේ ලියලා තියෙනවා දහසක් අවුරුදු කාලයට උන්වහන්සේ පොළවට ආවම උන්වහන්සේ යෙරුසලමට නැවත එනවා. ඔලිව කන්දේ උන්වහන්සේ පාදය තබනවා. ඇවිල්ලා එතන ඉඳලා උන්වහන්සේට නැගෙනහිරින් දොරටුවක් විවෘත වෙලා යෙරුසලමේ උන්වහන්සේ නැවත වාඩි වෙලා උන්වහන්සේ පොළව අවුරුදු 1000ක් රජකම් කරන්නට යනවා කියලා. අන්න ඒකේ බයිබලයේ ලියලා තියෙනවා. හලෙලූයා. විනාඩියක් දෙන්න. හලෙලූයා. ඒකේ බයිබලයේ ලියලා තියෙනවා උන්වහන්සේගෙන් පිටවෙන ආලෝකය නිසා පැය 24ම පොළව ආලෝකයෙන් පිරෙන්ට යනවා කියලා. එතකොට ඔබට හිතාගත්ත හැකිනේ උන්වහන්සේ කොයි වගේද කියලා. ඒ බලවත් මහිමයට තමයි මේ ඇතුල් වෙන්න යන්නේ. හලෙලූයා. ප්‍රශංසා වේවා. එතකොට මේ තුන් දෙනාව විතරක් විශේෂ කරලා අරන් ගිය රහසක් තිබෙනවා. දැන් මෙතන ඉන්නවා. ඊළඟට බලන්න. ආලෝකයෙන් සුදු වුණේය. බලව මොනවද කියන්නේ? මෝසෙස්ද එලියාද උන්වහන්සේ සමග කතා කරමින් සිටිනවා උන්ට පෙනුනේය. මම ඇහෙනවද ඔබට? ආමෙන්ද? යේසුස් වහන්සේ ආලෝකයක්ව ඉන්නවා. එක පැත්තක එලියාතුමා, තව පැත්තක මෝසස්තුමා ඇවිල්ලා ඉන්නවා. ඇයි මේ දෙන්න ඇවිල්ලා ඉන්නේ? ඇයි මේ දෙන්න? ඇයි ඒ දෙන්නට කොහොමද දෙන්න පුළුවන්? මතක තියාගන්න මේ දෙන්නම මැරුණේ නැතුව ගියේ. හලෙලූයා. බයිබලයේ කියනවා එලියව ගිනි රථේ වලා ස්වාමීන් වහන්සේ අරගෙන ගියා. මෝසෙස්ව ස්වාමීන් වහන්සේ සංගව ගත්තා. මේ දෙන්නම ඇඩ්‍රස්ම නැතුව ගියා. හලෙලූයා. නැවත බයිබලයේ කියනවා එලියාතුමා එනවා. නැවත බයිබලයේ කියනවා මෝසෙස්ුත් එනවා පොළවට. හලෙලූයා. මේක ගොඩක් කල් ඉඳලා සමහරක් අය කිව්වා යොහන්න දැක්කහම මේ ආවේ එලියාතුමා කිව්වා. යේසුස් වහන්සේව දැක්කහම මේ ආවේ එලියාතුමා කිව්වා. විවිධ දේ කිව්වා. හලෙලූයා. නමුත් යේසුස් වහන්සේ කියලා තියෙනවා අනිවාර්යෙන්ම එනවා කියලා. එනවා ඒ දෙන්න ආයේ. ප්‍රශංසා වේවා. අර අවුරුදු 7ක සභාව ඔසව ගත්තට පස්සේ තියෙනවනේ පීඩා කාලයක්. මෙන්න මේ පීඩා කාලේ ගින්නයි. ගින්න කියන්නේ එළිය තමයි පොළවේ. ගින්නේ හාස්කම. ගින්න පොළවේ දෙවියන් වහන්සේට සාක්ෂි දරන්නට එනවා. ඒ විතරක් නෙමෙයි. වතුර ව්‍යවස්ථාව මෝසෙස් පොළවට එනවා වතුර මේක දරන්නට. මේ දෙන්න ඒ අයට සුභාරංචි කියන්ට යනවා. හලෙලූයා. ඒක අමුතු සිස්ටම් එකක්. අපි ඒ දවස්වල නැහැ. ඉන්න නම් හිතන්නවත් එපා මේ වැන්දා. හලෙලූයා. ප්‍රශංසා වේවා. රෑ දවල් කෑ ගගා කියන්නේ ඒකට තමයි. ආමේන්. දැන් මේ දවස්වල හැමෝම කියනවනේ ක්‍රිස්තුස් වහන්සේ එනවා ක්‍රිස්තුස් වහන්සේ එනවා කියලා. නොදන්න අයත් කියනවා. කොහොමද කියන්නේ? එල්ලිනෝ. මොනවද කියන්නේ? මොකද්ද එල්ලිනෝ කියන එකේ තේරුම? ක්‍රිස්තුස් දරුවා. එල්ලිනෝ. එල් කියන්නේ දෙවියන් වහන්සේට. එල්ලිනෝ දන්න අයත් නොදන්න අයත් ඔක්කොම එල්ලිනෝ එනෝ එල්ලිනෝ එනෝ. ස්පාඤ්ඤ වචනයක් ඕක. අපි අය හොයන්නේ නැහනේ ඇදලා දානවා. හලෙලූයා. එල්ලිනෝ කියලා ඔබට ඉන්ටර්නෙට් එකට ගැව්වාම එනවා ඒකේ තේරුම. මං පාස්ටර් ගිහිල්ලා හොයන් ආවද? නෑ දැන් අතේ තියෙන ටස් ගාලා හොයාගත්තා. හලෙලූයා. මොකද්ද මේ කතා කරන වචනේ? ඒ කියනවා
ක්‍රිස්තුස් නම් දරුවා. එතකොට එල්ලිනෝ එනෝ ක්‍රිස්තුස් වහන්සේ එනෝ. හලෙලූයා. පැමිණීම බොහොම ආසන්නව තිබෙනවා. සභාව ඔසවන්ට යනවා. හලෙලූයා. පුළුවන් තරම් සූදානමින් ඉන්න. හලෙලූයා. මහිමේ වේවා. හොඳයි. එක පැත්තක දැන් අමතක වුණා. අනිත් පැත්තේ එක පැත්තක අනිත් පැත්තේ මෝසස් කියන්නේ කවුද? ව්‍යවස්ථාව. මෝසස් කියන්නේ කවුද? ව්‍යවස්ථාව. එලියා කියන්නේ කවුද? හාස්කම. එලියා කියන්නේ කවුද? හාස්කම. එක පැත්තක ව්‍යවස්ථාව, අනිත් පැත්තේ හාස්කම, මැද්දේ ගැලවීම. මැද්දේ කවුද? ගැලවීම. යේසුස් වහන්සේ. අලුත් ගිවිසුම. කොහොමද වැඩේ? ළඟ ඉන්න කෙනාට කියන්න මේක දකින්න එක නම් සැබවින් විශ්මිත දෙයක්. හලෙලූයා. මොකද දන්නවද? යුදෙව්වන්ට මෝසෙස් දැක්කා කියලා කිව්වොත් ආයේ ඉතින් ඊට වැඩි දෙයක් නැහැ. ඒ කාලේ යේසුස් වහන්සේ බොහොම අමාරුවෙන් තමයි ගැලවුම් කරු මමයි කියලා කියන්න හැදුවේ. ආමේන්. මෝසෙස් තමයි නමස්කාර කෙරුවේ. ආමේන්. එතකොට මේ එක්කන් ආපු තුන් දෙනාගෙන් එක්කෙනෙක් එළියට ගිහලා නිකමට හරි කිව්වනම් මෝසෙසුත් ආවා එදා. මූව මරනවා. හලෙලූයා. මං කියන්නම් ඇයි මේ තුන් දෙනා විශේෂව ගෙනිච්චේ? ස්පෙෂල් ෆෝසස්. ආමේන්. අර 12න් 3යි. 12න් 3යි. ඒ 12න් කීයද අනුපාතය? 3යි අනුපාතය. ආමේන්. ස්වාමීන්ට ස්තුති වේවා. බලන්න කතා කරමින් සිටිනවා උන්ට පෙනුනේය. අවුන්කන් දෙන්න. හලෙලූයා. පේත්‍රස් උත්තර දෙමින් යේසුස් වහන්සේට කතා කොට ස්වාමිනී අපට මෙහි සිටීම යහපත. හලෙලූයා. මොනවද කියන්නේ? කවුද කියන්නේ? මෝසස් එලියාද උන්වහන්සේ සමග කතා කරමින් සිටිනවා උන්ට පෙනුනේ. 4 වෙනි පදේ කියනවා. කියන්නේ පේත්‍රස් උත්තර දෙමින් යේසුස් වහන්සේට කතා කොට ස්වාමිනී අපට මෙහි සිටීම යහපත. මොනවද මේ කියන්නේ? දැන් මේ තුන් දෙනා කියනවා අපි මෙතන ඉමුනේ. අපි මෙතන ඉමු. ෂෝක් මෙතන. මෙතන නියමයි ස්වාමිනී. පට්ට පොට් එක. ඔබ මැද්දේ එලියා එක පැත්තක, තව පැත්තේ මෝසෙස්. කොහේ යන්නද ස්වාමිනී? මෙතන ඉමු. අපි අදන්නම් පල්ලි 3ක්. එකක් ඔබට, එකක් මෝසෙස්ට, එකක් එලියාතුමාට. අපි මෙතන ඉමු. ජීවිතේ කවදාවත් මෙහෙම දෙයක් දකින්න හම්බෙන්නේ නැහැ ස්වාමිනී. හිතන්නවත් හම්බෙන්නේ නැහැ. නියම පොට් එක ස්වාමිනී මෙතන. හලෙලූයා. අපි මෝසෙස්වත් නවත්ත ගමු. අපි එලියාවත් නවත්ත ගමු. ඔබ වහන්සේත් ඕම ඉන්න. අපි ගෘහ 3ක් හදන්නම්. මම එනවද ඔබට? ආමේන්. හලෙලූයා. මේ තුන් දෙනා කියනවා අපි මෙතන ආයි කියන්න බන්. අපි මෙතන ඉමු. යේසුස් වහන්සේ මොකද කිව්වේ? බෑපන් කන්දෙන් පහලට ඵලයන් මාත් එක්ක වැඩ තියෙනවා. අදත් ගොඩක් අය නැවතිලා ඉන්නවා එහෙම. මතක තියාගන්න. හලෙලූයා. හලෙලූයා. මේ අභිමුඛය වැරදිද? මේ ඉන්නේ දේව අභිමුඛය නෙමේද? මේ ඉන්නේ යේසුස් වහන්සේත් එක්ක. එක පැත්තක මෝසස්, තව පැත්තක ආස්කම. බලවත් දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉන්නේ පුදුම ආස්කමක්. තුන් දෙනා සෙට් වෙලා කතා කරලා මචං මේ ඔය කන්දෙන් පහලට යන්න බෑ, මෙතන ඉමු නියම පොට් එක. ආස්කම එක පැත්තක, ව්‍යවස්ථාව තව පැත්තක. යේසුස් වහන්සේ මෙතන බැබලෙනවා.
මම ඇනවද ඔබට? ආමේන්. හලෙලූයා. ප්‍රශංසා වේවා. අපි මෙතන ඉමු. ඉමු කියලා නිකන් ඉන්නේ වැඳගෙන ඉන්නවා දැන්. ඔළුව උස්සලා බලනකොට කවුරුත් නැහැ. යේසුස් වහන්සේ විතරයි ඉන්නේ. තට්ටු කෙරුවා. බෑපම් පාලට. යමම් වැඩ තියෙනවා. කියන්නේ මේක මම මැරිලා නැගිටිනකම්. ඒකට තමයි ස්පෙෂල් ෆෝස් එක අරන් ආවේ. මට විශ්වාසයි උඹ කියන්නේ නැහැ කියලා. අන්න රහස් ගබඩාකාරයොත් එක්ක ජේසු වැඩ කරන හැටි. එකක් අනිත් එක තමයි ගුරුන්ටත් අකුරු වරදිනවා. මේ ස්පෙෂල් ෆෝස් එකෙන් එක්කන් ආවේ මෙතන නවතින්න නෙමෙයි. වැඩ තියනවා කරන්න. ඒ වුණාට හාස්කම දැක්ක විතරයි. තොරණ දැක්ක විතරයි නැවතිලා. අනේ මෙතන හොඳයි. මගේ වැඩේ මට මතක නෑ. අභිමුඛය හොඳයි. පීල්ල වරද්ද ගන්න එපාලු. අභිමුඛය හොඳයි. පීල්ල වරද්ද ගත්තොත් ඉවරයිලු. මතක තියාගන්න. හොඳ වෙලාවට ওই තුන් දෙනා ගාව ජේසු හිටියේ. අද වුණා නම් හාස්කම දිහා බලාගෙන එතන නවතිනවා. ව්‍යවස්ථාව දිහා බලාගෙන එතන නවතිනවා. ගැලවීම දිහා බලාගෙන එතන නවතිනවා. වැඩේ කරන්න දන්නේ. මොකටද දෙව්වේ? මොකටද කැඳෙව්වේ? මොකද්ද දුන්නු වැඩේ? ඕක දිහා බලාගෙන ඉන්නද? හාස්කම ගාව එතනට වෙලා නැවතිලා ඉන්නද? බෑපම් පාලට වැඩ තියෙනවා යන්න. හලෙලූයා. ඇයෙනවද ඔබට? අභිමුඛය හරි. පීල්ල වැරදුනොත් ඔක්කොම වරදිනවා. හලෙලූයා. අභිමුඛය දෙවියන් වහන්සේ තමයි. හැබැයි මට මොකද්ද දෙවියන් වහන්සේ කරන්න කිව්වේ? මට කරන්න කියපු දේ මම කරන්නේ නැතුව ස්වාමීන් වහන්සේ හැමදාම තට්ටු කරලා කියනවා කියපු දේ කරපන්. කියපු දේ කරපන්. ඔතන නැවතිලා ඉන්න නෙමෙයි ඔබ කැඳෙව්වේ. හලෙලූයා. ආමේන්. ප්‍රශංසා වේවා. හාස්කම දැක්ක තැන, පුදුම දේවල් දකින්න තැන, වචනය හොඳට අහන තැන, එව්ව දකින්න, එව්ව අහන්න, එව්ව බලන්න, එව්ව හොඳයි. ආලේපය ගන්න, බලය ගන්න, හාස්කම ගන්න, ස්වාමීන් වහන්සේගේ රහස් ආගන්න, විශේෂ නියෝජිතයෙක් වෙන්න, නමුත් වැඩේ කරන්න. වැඩේ කරන්න නැතුව නැවතිලා ඉන්න එපා. ප්‍රශංසා වේවා. මහිමේ වේවා. අද ගොඩක් දේව සැලසුම් බොහෝ තැන්වල නැවතිලා ඉන්නවා. මෙතන හොඳයි. එක පැත්තක තොරන්, තව පැත්තේ ලයිට්, තව පැත්තේ සිංහ සෝං, මාර ගති මෙතන ස්වර්ගෙ වගේ. අපි මෙතන ඉමු මචං. වැඩේ මේ තුන් දෙනා ඔතන ඔය නැවතුණා නම් වෙන්න ගියේ මොනවාද? මේ තුන් දෙනා තමයි ඉතුරු අයවත් ඇද්දේ ඉස්සරහට. මතක තියාගන්න. හලෙලූයා. එවැනි අයට ලොකු වගකීමක් තියෙනවා. ඉතුරු 9 දෙනාවත් ඇදගෙන යන්න. එයාලවත් වැඩේටම දාන්න. 9 දෙනාටම 12 දෙනාටම වැඩක් තියෙනවා. විනාශ වෙන්න යන අයව ඇදලා ගලව ගන්නට. හලෙලූයා. ප්‍රශංසා වේවා. මම ඔබට කියන්නම්. ඔබ අභිමුඛය හරි. නමුත් ඔබ කරන්නේ මොකද්ද කියලා ඔබ කල්පනා කළ යුතුයි. ජේසුව ඔබට කතා කරනවා. හලෙලූයා. ප්‍රශංසා වේවා. දැන් බලන්න. යේසුස් වහන්සේ කතා කොට ස්වාමීනි අපට මේ සිටීම යාපත ඔබ කැමතිසේක් නම් ඔබට එකක්ද
මෝසෙස්ට එකක්ද එලියාට එකක්ද බැවින් මෙහි මණ්ඩප තුනක් සාදන්නෙමි කීවේය. ඔන්න නවතින්න හදන්නේ. ඔහු කතා කරද්දීම එක වෙන දේශනාවක්. ඔහු කතා කරද්දීම දීප්තිමත් වලාපටලයක් ඔවුන් මත්තෙන් පැතිර තිබුණේය. දැක්කද? කතා කරද්දිම සාමාන්‍යයෙන් මේ දීප්තිමත් වලාපටලයෙන් තමයි දෙවියන් වහන්සේ එදා ඉඳලා කතා කෙරුවේ. මෝසෙස්ගේ කාලේ ඔය සෙනග වරන් යන කාලේ මෝසෙස්ට කතා කරන්න ඕන වෙලාවට සෙනගට කතා කරන්න ඕන වෙලාවට දෙවියන් වහන්සේ වලාකුලක තමයි ඉඳලා කතා කෙරුවේ. දෙවියන් වහන්සේ වලාකුලේ නෑ. දෙවියන් වහන්සේගේ හඬ වලාකුලකින් එන විදියට දෙවියන් වහන්සේ සූදානම් කරලා තිබුණු විදිය තමයි ලියලා තියෙන්නේ. ආමෙන්. ඊට වැඩි එක ගැඹුරු දෙයක් තියෙනවද දන්නේ නැහැ. හලෙලූයා. මේක කියනවා බලන්න මොනවද කියන්නේ? ඔහු කතා කරද්දීම කවුද? කවුද? අමතකයි පාස්ටර් පොඩ්ඩක් ඉන්න බලන්න. හලෙලූයා. ඔහු කතා කරද්දීම දීප්තිමත් වලාපටලයක් ඔවුන් මත්තෙහි පැතිර තිබුණේය. බලව මේ මාගේ ප්‍රේමවන්ත පුත්‍රයාය. මොහු කෙරෙහි ඊතා ප්‍රසන්නව සිටිමි. මොහුට ඇහුම්කන් දේවයයි වලාපටලෙන් හඬක් විය. ගෝලයෝ ඒ අසා මුහුණින් වැටි අතිශයින් බයපත් වූයේ. එහෙනම් මේ හඬ කාගේද? මේ හඬ දෙවියන් වහන්සේගේ. එතකොට මේ හඬින් මොනවාද කිව්වේ? මේක වෙන දේශනාවක්. මේ අද කතා කරපු දේශනාවට අදාළ නැහැ. මම මේක චුට්ටක් මතක් කරගෙන යන්නම්. ආමෙන්. මොකක්ද මෙතනින් කතා කරුවේ? මෝසෙස්ට හුම්කන් දෙන්න නෙමෙයි. එලියට හුම්කන් දෙන්න නෙමෙයි. යේසුස් වහන්සේ නැමැති අලුත් ගිවිසුමට හුම්කන් දීපල්ලා. නැත්තම් මේ වලාපටලෙන් දෙවියන් වහන්සේ කතා කරන්න තිබුණා. මෝසෙස්ටයි එලියටයි යේසුස් වහන්සේටයි තුන් දෙනාටම හුම්කන් දීපල්ලා කියලා. ඇයි කිව්වේ නැත්තේ? ඇයි කිව්වේ නැත්තේ? අලුත් ගිවිසුම නොදැන ඒකේ බලය අත්විඳින්නේ නැතුව ඒකේ ආලේප දරන්නේ නැතුව ඒ තුල රසය බලය භුක්ති විඳින්නේ නැතුව වෙන මොනවා හෙව්වත් වැඩක් නැහැ. වෙන මොනවා හෙව්වත් වැඩක් නැහැ. හලෙලූයා. ප්‍රශංසා වේවා. මහිමය වේවා. ගෞරවය වේවා. ඒ නිසයි වලාපටලෙන් කිව්වේ මෝසෙස්ගේ හඬ නෙමෙයි. එලියාගේ හඬ නෙමෙයි. යේසුස් වහන්සේගේ හඬට වුන්කන් දීපල්ලා. ප්‍රශංසා වේවා. ඒක නිසා තමයි මම හැමදාම කියන්නේ වැරදි දේශනාවල් වලට වුන්කන් දෙන්න එපා විනාශ වෙනවා කියලා. මං හැමදාම කියනවා පටලගෙන ආන්න එපා. හානියටපත් වෙනවා. අච්චාරු කරගන්න එපා. ඉස්සර වෙලා දීලා තියෙන දේ මත ගොඩනැගිලා ඉන්න බලයක්ව ඊට පස්සේ ඔබට ඕන තරම් දැනුම ගත්තට ඔබව හොල්ලන්න බෑ. ඔබට දන්නවා යන්න ඕන කොහොමද කියලා. අවශ්‍ය දේ කරගන්නේ නැතුව අර දන්න රස්සාව කරන්නේ නැතුව පැයක් වඩු වැඩ කරනවා. තව පැය භාගයක් ගිහිලා මේසන් වැඩ කරනවා. තව පැය කාලක් ගිහිලා ප්ලේන් කරනවා. තව ටික වෙලාවක් ගිහිලා උදුළු ගන්නවා. එකක්වත් නැහැ. ඉස්සර වෙලා මේ හඬට අවංක වෙන්න ඕන. මේ හඬට අවනත වෙන්න ඕන. ආමේන්. බලන්න කෙලින්ම කිව්වා බලව මේ මාගේ ප්‍රේමවන්ත පුත්‍රයාය. මොහු කෙරෙහි ඊතා ප්‍රසන්නව සිටිමි. නිකන් නෙමෙයි. ඊතා ප්‍රසන්නව සිටිමි. මොහුට වුන්කන් දේවයයි. වලාපටලෙන් හඬක් විය. ගෝලයෝ ඒ අසා මූණින් වැටි අතිශයින් බයපත් වුණා. බය වුණා. හලෙලූයා. ඇහැරලා බලනකොට මොකද වුනේ? කවුරුත් නැහැ. යේසුස් වහන්සේ කියනවා නැගිටපල්ලා. ගෙවල් හදන්නනේ හැදුවේ. දැන් බෑපල්ලා මාත් එක්ක වැඩ තියෙනවා.
හලෙලූයා. ළඟ ඉන්න කෙනා ගාව කියන්නේ හාස්කම් ගාව නවතින්න එපා. ආමේන්. හලෙලූයා. හලෙලූයා. විස්මිත දේවල් දකි. ආමේන්. පුදුම දේවල් දකි. කොරු ඇවිදිනවා දකි. ආමේන්. කොරු ඇවිදිනවා දකි. රෝදපුටු විසි වෙනවා දකි. ඕ අද දැකපුවා නෙමෙයි. හලෙලූයා. ඒ ඔක්කොටම වගේ නෙමෙයි මේක. මේක දකින්න මී පිට කාටවත් බෑ. මේ දේ දුටුවා වූ අයම එතන බය වෙලා නැවතුණා. හිර වුණා. දන්නේම නැතුව හිර වුණා. හලෙලූයා. වැඩේ කරන්නයි ඕන. වැඩේ කරන්න නැතුව මොන බයිලා ගැහුවත් වැඩක් නැහැ. අභිමුඛයේ හරි වුණාට යන්න පාර වැරදි නම් බලන්න මේ අයව කැඳෙව්වේ මුළු ලෝකයට සුභාරංචි කියන්න. ආමේන්. එහෙනම් මෙයාලා යන්න ඕන කොහෙද? මෙයාලා ඉන්ට හැදුවේ කොතනද? තේරුණාද ඔබට? මෙයාලව යන්න කැඳෙව්වේ මොකටද? මෙයාලා නවතින්න හැදුවේ කොහෙද? හලෙලූයා. ප්‍රශංසා වේවා. මහිමේ වේවා. ආමේන්. ඔළුවට ගියාද? ගොඩක් කිතුණු ජීවිත තියෙනවා. දේවනස්සේ කියපු දෙයට වුන්කන් දීලා වැඩ කරන්නේ. ඒ නිසා ජීවිතේ යන්නේ ඉස්සරහට. අභිමුඛයේ හරි. මේක තමයි දේව අභිමුඛයේ ඉඳලා අනාථ කරනවා. දේව අභිමුඛයේ තියලා අනාථ කරනවා. තේරුණාද ඔබට? ආමේන්. අභිමුඛයේ හරි පීල්ල වැරදි. ආමේන්. අභිමුඛයේ හරි පාර වැරදි. ප්‍රශංසා වේවා. ඒ නිසා ස්වාමින් වහන්සේ ඔබට තවත් මඟ පෙන්වයි. මේක වැදගත් දේශනාවක්. හලෙලූයා. ගොඩක් අයගේ ජීවිතවල මේක තමයි නැතුව ඇයි වෙන්නේ නැත්තේ? ඇයි වෙන්නේ නැත්තේ? ඇයි වෙන්නේ නැත්තේ? වෙන්නේ නැහැ. ඇයි සිද්ධ වෙන්නේ නැත්තේ? ඇයි මට වුන්කම් දෙන්නේ නැත්තේ? ඇයි ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ? අනේ ස්වාමිනේ ඇයි? අභිමුඛයේ හරි පුතේ. නමුත් පාර වැරදි නම් ඵල එන්නේ ප්‍රතිඵල එන්නේ. හලෙලූයා. ඒ නිසා මට මොකක්ද දෙවියන් වහන්සේ දුන්නු වැඩේ? මං නිකන් ඉඳලා වැඩක් නෑ ස්වාමිනේ. මං කරන්න ඕන. නැත්තම් මෙච්චර පුදුම දෙයක් සිද්ධ වෙන තැන යේසුස් වහන්සේටත් තිබුණා නවතින්නේ. ප්‍රශංසා වේවා. මහිමේ වේවා. යේසුව ඔබට ආදරෙයි. දේවනාස ඔබට මඟ පෙන්වන සේක්වා. ආමේන්. 8 වෙනි පදයෙන් ඉවර කරමු අපි 9න්. නැගිටියල්ලා බය නොවෙල්ලා යයි කීසේක. ඔව් ඇස්සොසවා බලා යේසුස් වහන්සේ අර වෙන කිසිවකු නුදුටුවෝය. ඔවුන් කන්දෙන් බසින කල යේසුස් වහන්සේ උන්ට අනකරමින් නිකන් නෙමෙයි. මොනා කෙරුවද? අන කරන්නේ කොහමද? මේ ඇවුනද? එහෙම දන කරන්නේ? කොට්ටේ කෙල්ල බින්දක් හෙලන්නේ මේ ගැන මම මල උන්ගෙන් නැගිටිනකම්. අපේ භාෂාවෙන්. ආමේන්ද. හලෙලූයා. යේසුස් වහන්සේ උන්ට අනකරමින් මනුෂ්‍ය පුත්‍රයා මල උන්ගෙන් නැගිටිනතුරු මේ දර්ශනය කාටවත් නොකියල්ලා යයි කීසේක. අන්න ඒකට තමයි මේ 3 දෙනාව තෝරගෙන ගියේ. ඉතුරු 9 දෙනා ගැන හිතාගත්ත හැකිනේ. ආමේන්. හලෙලූයා. ප්‍රශංසා වේවා. ඉතුරු 9 දෙනා ලීක්. මොනවාද? කොච්චර මූඩිය තද කෙරුවත් ලීක් බිඳුව හරි ඇක්කිරෙනවා. කොච්චර මූඩිය තද කරන්න ඇදුවත් පුස් ගාලා පයින්නවා එළියට. හලෙලූයා. ඇත්තටම මේක යාළගේ කටින් එළියට ගියේ නැහැ. ප්‍රශංසා වේවා. දේවනාසේ ආපත්. ස්වාමීන් වහන්සේට ස්තුති වේවා.
එක්කෙනෙක්ව අරන් ගියොත් බොරු කියලා කියන්න පුළුවන් නේ. තුන් දෙනෙක් බොරු කියන්නේ නැහනේ. එකට තියලා. ඒකයි තුන් දෙනෙක් එක්කන් ගියේ. මහිමේ වේවා. ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. විශේෂ දේ අද දවසේ ඔබට කතා කරපු දේ දෙවියන් වහන්සේ මොකද්ද? අභිමුඛය හරි. පීල්ල වරද්ද ගන්න එපා. හලෙලූයා. අභිමුඛය හරි. කරන්න දීපු දේ අමතක කරලා එතන නිකන් ඉන්න එපා. කරන්න දීපු දේ කරන්න. ස්වාමීන්ට ස්තුති වේවා. Thank you, Father. Hallelujah. ප්‍රශංසා වේවා. එහෙනම් තැන් වල කූඩාරම් හදන් ඉන්න අය අපි මෙතන ඉන්නම්. ආමෙන්. පොඩ්ඩක් බොහෝ දෙවියන් වහන්සේගේ කැඳවීම් තියලා අද ගොඩාක් අය ඔය වගේ තැන්වල නැවතිලා ඔහේ ඉන්නවා. ඔහේ ඉන්නවා. වැඩ නැහැ බහින්නේ නැහැ එළියට. ඔය වගේ තැන්වල යක්ෂයා හිර කරලා. ඔව් ගැලවීම ලබලා සභාව ඇතුළෙත් ඔහොම හිර කරලා. එළියේ ගැලවීමක් නැතුවම හිර කරලා. තොරංගාව, රූපගාව, පිළිමගාව, සමහරක් ගස් වලින් කිරි වැක්කිරෙනවා. සමහරක් ඒ වලින් කඳුළු වැක්කිරෙනවා. බොහෝ සැලසුම් නවත්තලා තියන් ඉන්නවා. ඕක දිහා බලන් ඉන්නවා. මෙතන හොඳයි නේ. මේ වැක්කිරෙන්නේ. හලෙලූයා. ජේසුව ඔබට ආදරේ. හලෙලූයා. ආමෙන්. Riba sheko robolo bori barana masera bandar labori balana masse. හොඳයි අපි ඉක්මනින් නැගිටිමු. අවසන් කරනු පිණිස